ආයුබෝවන් සුබ දවසක් ඕගොල්ලෝ හැමෝටම. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ Python වල strings කියන්නේ මොකක්ද කියලා. මම ඔයගොල්ලන්ට strings ගැන කියලා දෙන්න කලින් තවත් කෝඩ් එකක් ගැන කියලා දෙන්නම්. ඒ තමයි මේ print කියන කෝඩ් එක. ඉතින් මේ print කියන්නේ ඇත්තටම function එකක්. මේ function එකෙන් කරන්නේ අපි මේකේ brackets ඇතුලේ දෙන ඕනම දෙයක් අපිට output එකක් විදිහට පෙන්වන එක. ඉතින් මම මේ විදිහට සරල එකක් type කරන්නම් hello කියලා. ඉතින් මම දැන් මේක run කරාම ගන්න පේනවා ඇති මේ විදිහට hello කියලා output එකක් එනවා. අපිට මේ print command එක පාවිච්චි කරන්න පුළුවන් මොකක් හරි දෙයක් display කරගන්න හරි output එකක් හරි දෙන්න. මම ඔයාලට දැන් කියලා දෙන්න යන්නේ මෙන්න මේ print command එක ඇතුලේ තියෙන්නේ මොකද්ද කියලා. ඉතින් මේ print command එක ඇතුලේ තියෙන string එකක්. strings කියන්නේ වාක්‍යයක් වචනයක් නැත්නම් characters වගේ දේවල් වලටයි. ඉතින් මම ඔයාලට මෙතන hello නැතුව වෙන එකක් print කරලා පෙන්නනවා. මම මේ විදිහට දානවා 1 2 3 කියලා. හරි අපි දැන් බලමු මේකත් print වෙනවද කියලා. ඔයගලන්ට පේන ඇති ඒකත් print වුණා. මම දැන් මෙන්න මේ විදිහට මෙතන 1 කියලා දාලා ඊට පස්සේ plus ලකුණක් දාලා ආයෙ quotation දෙකක් දාලා 2 කියලා දානවා. ඉතින් සාමාන්‍යයෙන් නම් මෙහෙම දැම්මහම වෙන්න ඕනේ 1 දාන්න 2 කියලා ඒක 3යි කියලා එන්න. දැන් මම ඔයගලන්ට මේක run කරලා පෙන්නනම් මොකද්ද එන output එක කියලා. හරි ඉතින් ඔයගලන්ට පේන ඇති මෙතන 12යි කියලා තමයි output එක ආවේ. ඉතින් මේ strings කියන්නේ කවදාවත් එකතු කරන්න බැරි දෙයක්. අන්න ඒ නිසා තමයි අපිට මේ දෙකේ එකතුව ආවේ නැත්තේ. ඉතින් මෙතනදී strings පාවිච්චි කරද්දී මෙතන plus ලකුණ සලකන්නේ එකතු කිරීමක් හැටියට නෙමෙයි. strings වලදී මේ plus ලකුණෙන් අදහස් කරන්නේ ඒක concat කිරීමක්. concat කිරීමක් කියන්නේ මේ දෙක යා කරනවා. ඒ කියන්නේ මෙන්න මෙතන තියෙන පළවෙනි string එක දෙවෙනි string එකත් එක්ක යා කරනවා. බගලන්ට උදාහරණයක් විදිහට මෙතන hello කියලා ගහන්න. ඊට පස්සේ මෙතන world කියලා ගහන්න. අපි සාමාන්‍යයෙන් ඕනම ප්‍රෝග්‍රෑම් පටන් ගද්දි මෙන්න මේ පේලිය තමයි execute කරන්නේ hello world කියලා. මම ඔයාලට දැන් ඒක execute කරලා පෙන්නන්න. ඉතින් ඔයාලන්ට පේනවාද මෙතන hello world කියලා ස්පේස් එකක් වැදිලා ආවා. මොකද මම මෙතන ස්පේස් එකක් තිබ්බ නිසා. ඉතින් අපි normal අංක දෙකක් එකතු කරනවා වගේ නෙමෙයි මේ strings කියන්නේ. ඒකෙන් අපිට කොහොමත්ම strings දෙකක් එකතු කරන්න බෑ. අපිට කරන්න පුළුවන් යා කිරීමක් විතරයි. ඉතින් මෙතන එක දාලා ආයේ මෙතන දෙක දැම්මොත් එහෙනම් ඔයාලන්ට පේනවාද ඒක 12 කියලා එනවා. ඉතින් මම මෙතන මෙන්න මේ තියෙන quotation දෙක අයින් කරලා පෙන්නන්න. හරි එතකොට ඔයාලන්ට පේනද මෙතන 3 කියලා. ඉතින් මෙන්න මේ විදිහට quotation නැතුව එන ඒවාටත් අපිට data type එකක් තියෙනවා. අන්න ඒක ගැන මම ඔයාලන්ට ඉස්සරහ වීඩියෝස් වලදී කියලා දෙන්නම්. string කියන්නේ data type එකක්. මේ විදිහට Python වල data types ගොඩක් තියෙනවා. ඉතින් මගේ ඉස්සරහ වීඩියෝස් වලදී අනිත් data types ගැන කියලා දෙනවා. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලන්ට කියලා දෙන්නේ මෙන්න මේ strings කියන data type එක. ඉතින් ඔයාලන්ට පේනද දැන් මෙන්න මේ විදිහට මම මේ ඔක්කොටම quotation දැම්මම මොකද්ද වෙන්නේ කියලා. ඔයාලන්ට පේනද මෙතන කිසිම error එකක් නැතුව මෙන්න මේ විදිහට print වෙනවා. 1 plus 2 කියලා. ඉතින් මේ කියන්නේ මෙතන characters උනත් අපිට ඕනම විදිහකට print කරගන්න පුළුවන්. මම මේ විදිහට dot dot දීලා මේ විදිහට type කරගන්නවා. ඉතින් මෙන්න මේ single quotation ඔයගොල්ලෝ දැම්ම දාන්න එපා. මොකද ඒකෙන් error එකක් එන්න පුළුවන්. හරිද මම මේ විදිහට ඒක print කරගන්නවා. හරි ඉතින් මම දැන් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මේ අපිට දාන්න පුළුවන් මෙතන double quotation විතරයිද කියන එක ගැනයි. නෑ අපිට මෙන්න මේ වගේ single quotation දෙකකුත් දාලා ඕනම දෙයක් print කරගන්න පුළුවන්. ඉතින් මේ single quotation double quotation දැම්ම කියන්නේ මේක string එකක් වෙනවා. double quotation single quotation කියලා දෙකක් තියෙන්නේ මෙන්න මේ වගේ අවස්ථාවකදී අපිට පාවිච්චි කරන්න. උදාහරණයක් විදිහට මම මෙන්න මෙහෙම ලියලා. හරි ඉතින් ඔයගොල්ලන්ට පේනවාද දැන් මෙන්න මේ විදිහට අපිට සමහර අවස්ථා ඕන වෙනවා මෙන්න මේ විදිහට text එකක් ඇතුළෙත් මේ quotation එකක් දාලා print වෙන්න. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවකදී අපිට මෙන්න මේ single quotation main විදිහට දෙපැත්තෙන් දාලා ඒක ඇතුලේ ආයෙ single quotation එකක් දැම්මොත් එහෙනම් මේක අවුලක් වෙනවා. ඔකට මම ඒක පෙන්නන්න නම් මොකද වෙන්නේ කියලා. ඔයගොල්ලන් පේනද මෙතන syntax error එකක් එනවා. ඉතින් මෙන්න මෙතන ඔයගොල්ලන්ට පෙන්නලා තියෙනවා ඇති මෙන්න මෙතන මේ s කියන එක තමයි ඒගොල්ලෝ පෙන්නලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේකේ ඇතුලේ කොළ පාටට තියෙනවා මේ s එක සුදු පාටට තියෙනවා. ඉතින් මේකෙන් කියන්නේ මේ s එක තියෙන්නේ එළියේ කියලා. ඉතින් මම දැන් මෙන්න මේ විදිහට double quotation දෙකක් එළියෙන් දානවා. ඊළඟට මෙතන single quotation එකක් දාලා මම දැන් මේක print කරනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනද මෙතන කිසිම error එකක් නැතුව මේ විදිහට print කරා. ඉතින් මෙතනින් අදහස් වෙන්නේ ඔයගොල්ලන්ට දැන් තේරෙනවද මෙතන ඉස්සරහින් double quotation එකක් තිබ්බොත් ඒක ඉවර වෙන්නේ double quotation එකක් තියෙන තැනින්. ඉතින් මෙතනින් තමයි ඒක ඉවර වෙන්නේ. ඉතින් මෙතන ඉස්සරහින් single quotation එකක් තිබ්බොත් ආයි ඊළඟ single quotation එක තියෙන තැන තමයි ඒක ඉවර වෙන්නේ. ඉතින් ආයි single quotation එකක් තියෙන්නේ මෙතන නිසා මේ join කියන එක විතරයි ඇතුළට save වෙන්නේ. මේක එළියෙන් තමයි වදින්නේ. ඒක නිසා තමයි අපිට error එකක් ආවේ මෙන්න මේ වගේ.
ඉතින් මේකේ ඔයගලන්ට පේන දේ සින්ටැක්ස් එරර් කියලා එනවා. ඉතින් මේ S එක තමයි පෙන්නලා තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන මම දැන් මේ විදිහට ආයෙ ඩබල් කොටේෂන් දෙකක් දාගන්න. එතකොට ඔයගලන්ට පේනවා ඉතින් මෙතන ඒක ගත්ත නිසා මෙතනත් ඔටෝමැටික් වෙනස් වෙනවා. ඉතින් අපි මේක මේ විදිහට හදාගමු. මම මෙන්න මේ විදිහට කෝඩ් එකක් ටයිප් කරගත්තා. ඒකේ අවුට්පුට් එක තමයි මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒකේ මැද තියෙන්නේ ඩබල් කොටේෂන් එක. මෙන්න මෙතන මුලින්ම තියෙන සිංගල් කොටේෂන් එක නිසා මෙතන මැද තියෙන ඩබල් කොටේෂන් එක ස්කිප් කරලා ආයේ ඊළඟට සිංගල් කොටේෂන් එකක් තියෙන්නේ කොහෙද කියලා බලන්න. ඉතින් ආයේ සිංගල් කොටේෂන් එකක් තියෙන්නේ මෙතන නිසා මෙන්න මේකේ ඇතුලේ තියෙන ටික ඔක්කොම print කරනවා. ඉතින් මම මෙන්න මෙතන ඉස්සරහෙන් දැමුවොත් එහෙම සිංගල් කොටේෂන් එක ඔයාලට පේනවා දැන් ඒක ආයෙ එකක් එනවා මෙතන ඔන් කියන එක එළියෙන් වැටිලා. ඉතින් මම මේක print කරනවා. එතකොට ඔයාලට පේනවා ආයෙ syntax error එකක් එනවා. ඉතින් මේ විදිහට තමයි අපිට මේ strings වලදී බලා ගන්න පුළුවන්. මෙතන මේ strings කියන්නේ හොඳට මතක තියාගන්න ඕනේ මේක කවදාවත් එකතු කරන්න බැරි දෙයක්. ඒ වගේම මේක යා කරන එකක් විතරයි. අපි මෙන්න මේ විදිහට plus කියලා කා කියලා දාමු. එතකොට ඔයාලට පේනවා ඇති මේක run කරාම වෙන දේ jones කා කියලා print කරනවා. ඉතින් මෙන්න මේ වගේ දේවල් තමයි අපිට මේ strings වලින් කරන්න පුළුවන්. ඒ වගේම මේ strings වල අපිට advanced දේවල් තියෙනවා. අපිට list වලට මේවා save කරලා ලොකු දේවල් කරන්න තියෙනවා. අපිට මේ වීඩියෝ එකෙන් මෙන්න මේ දේවල් ටික ගැන තමයි කතා කරන්න තියෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ඕගලන්ට සුබ දවසක්.